ලොවුතුරා බුදුරජාණන් වහන්සේත් සුනඛ ජීවිතේ ඉපදුණා. ලොවුතුරා බුදුරජාණන් වහන්සේත් බෝසත් අවදියේ ගවයෙක් වෙලා ඉපදුණා. එළුවෙක් වෙලා ඉපදුණා. හරක් වෙලා ඉපදුණා. මී හරක් වෙලා ඉපදුණා. තලගොයි වෙලා ඉපදුණා. කුරුල්ලෝ වෙලා ඉපදුණා. නයි වෙලා ඉපදුණා. සර්පයෝ වෙලා ඉපදුණා. බෝධිසත්වයෝ පවා අපිට ඔය ගැට ගහලා හිටපු සතා මම නම් කොහොම දුකකින්ද මා මැරෙන්නේ? ගැට ගහලා හිටපු හරකා මම නම් කොහොම දුකකින්ද මැරෙන්නේ? අලි පැටව් බෝක්කු වල හිර වුණා. පාලම් වල හිර වුණා. මහා හද්දන්ත අලි ඇත්තු පවා ගහගෙන ගියා. ඇස් ඇරලා බලන්ට සුනාමිය ගැන කිව්වට මේ 2000න් පස්සේ ඉපදිච්ච මේ ළමා ලපටින්ට ඕක මතක නෑ. උන්ට මතකවත් නෑ, තේරෙන්නේ නෑ. අපිටත් ඒ කාලේ දැක්කේව අමතක වෙලා ගියා. නමුත් ආයෙත් ඔයාලගේ ඇස් ඉදිරි පිටට ව්‍යසනයක්.